අයබෝවන්, මම නිලංක ජයසේකර පූජපිටිය වෙද මහත්තයා. මට කාලයක් තිස්සේ තිබ්බ අදහසක් ප්‍රමිතියෙන් යුත් ඖෂධ රෝගීන්ට ලබා දෙන එක ගැන. ඉතින් ඒකෙදී අපි ඖෂධ නිෂ්පාදනය භෛෂජ්‍ය ගැන අවබෝධයක් තියෙන කට්ටිය හැටියට අපි හැමතිස්සෙම වැඳිලා ඉන්න රෝගීන්ට යහපත් හොඳ ඖෂධ ලබා දෙන්න. ඉතින් ඒව කරගනිද්දි අපිට අවශ්‍ය වෙන ප්‍රධානම ගැටලුව තමයි යාන්ත්‍රික පහසුකම. මේ HDB ආයතනය සම්බන්ධයෙන් මට තොරතුරු ලැබුණා. ඊට පස්සේ තමයි ඒ ආයතනයට යොමු වුණේ. දඹුල්ල එයාලගේ ආයතනයට ගියාම අපිට හොඳ සුහද හමුවක් විදිහට තමයි ඒක දැනුවත් කරන්න පුළුවන් වෙන්නේ. අපි එතන තිබ්බ ගොඩාක් යන්ත්‍ර උපකරණ බැලුවා. ඉතින් එයාලගේ තියෙනවා දැනට වී කොටන යන්ත්‍රයේ ඉඳලා, ඒ කියන්නේ මහා පරිමාණ ව්‍යවසායකයෙක් වෙන්න අවශ්‍ය කරන යන්ත්‍රවල ඉඳලා මේ වගේ කුඩා ඖෂධ කුඩු කරගන්න මැෂින් දක්වා පහසුකම් එයාලා ළඟ තියෙනවා. හැම යන්ත්‍රයක්ම වගේ තියෙනවා. ඉතින් සැලකිය යුතු සේවාවක් අපිට හම්බුණා. මම බලාපොරොත්තු වෙච්ච ආකාරයේ හොඳ යන්ත්‍රයක් පහසු මිලට, ඒ කියන්නේ මට දැරිය හැකි මිලකට ලබා ගන්නත් හැකියාව ලැබුණා. ඒකෙන් මම බලාපොරොත්තු වෙන ඉදිරියේදී වඩාත් යහපත් ඖෂධ, ප්‍රමිතියෙන් යුක්ත ඖෂධ, සූත්‍ර කමිටුවේ අනුමැතිය සහිත ඖෂධ, IPI වගේ ආයතන වලින් නිර්දේශිත ඖෂධ ජාතික මට්ටමින් සහ ජාත්‍යන්තර මට්ටමින් අපේ රෝගීන් සඳහා යොමු කරන්න. යන්ත්‍ර ලොවේ විශ්වාසනීය නාමය HDB Engineering Lanka. කතා කරන්න 076 0 620 720.